ආයුබෝවන් හැමෝටම ඔයාලා මේ දකින්නේ බ්ලොග් ගල් බැම්මක් බඳිනකොට ගල් දෙකක් අතර පරතරයට බදාම් දාගන්න මම හදපු නවීන උපාංගයක්. ඉතින් මේකෙන් පුළුවන් පළපුරුද්දක් අවශ්‍ය නැහැ. ගෝලයට වුණත් මේ වැඩේ කරගෙන යන්න පුළුවන් බාසුන්නහ ගල් ටික තියාගෙන ගියාම. ඒ වගේම තමයි බදාම කිසිම ආකාරයකින් ඉවතට යamak සිද්ධ වෙන්නේ නැහැ. බිමට වැටෙන්නේ නැහැ. ඒ වගේම තමයි හැන්දෙන් මේ වැඩේ කරනකොට ඉතාමත් ශක්තිමත් විදිහට තදට මේකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතාමත් කාර්යක්ෂමයි සාමාන්‍ය බාසුන්නහ කෙනෙක් කරන ආකාරයට කරනට වැඩිය ඒ වගේ තුන් ගුණයක් මේකෙන් ඉක්මනට වැඩේ කරන්න පුළුවන්. මෙවන දකින්නේ උපාංගය මෙන්න වගේ හැන්දක් ආකාරයට නූල් 3ක් ඝනකමට අපි ලීයකින් හදා ගන්න ඕනේ. මේ ලෑලි දෙක අතර හිර වෙන්නේ නැති විදියට පොඩි පරතරයක් තියාගෙන. ඉතින් මේ ලෑලි දෙක අතර පරතරය තියාගන්න අපි 4 කලක් බඳිනවා නම් 4යි කාලට 5 කලක් බඳිනවා නම් 5යි කාලට තියාගන්න ඕනේ. ඒ විදිහට මේ අර ලෑල්ලෙන් යට කොටස ගලේ උසට තියාගත්තාම ඇති අපි උඩ ටික අර අපි ගහන ලෑල්ලේ පල්ලට තියාගන්නවා. තියාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට සම්බන්ධ කරන අපි ඇතුළටත් මෙන්න මේ වගේ V shape එකකට තව ලෑලි දෙකක් සම්බන්ධ කරගන්නවා. එතකොට මේකට දාන බදාම ටික අහකට වැටෙන්නේ නැති වෙන අර බදාම් කුස්තරේටම හරියටම වැටෙනවා. එතකොට අපිට මේ වැඩේ ඉක්මනට හරියට කරගන්න පුළුවන්. මේ වල දකින්නේ ගල් පෝලින් දෙකක් අතර බදාම එලා ගන්න ලේසි ක්‍රමයක්. ඉතින් මෙතෙන්දී එක සමානව මේ බදාම් ටික අපිට මේ ගල උඩ එලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගල් පෝලින් එකට මෙහෙම තියනකොට ඒක තනි ලෙවල් එකකට අපිට තියාගන්න පුළුවන්. එහෙට මෙහෙට කරලා මේ ගල් ලෙවල් කරන්න තද කරන්න අවශ්‍ය නැහැ. එතකොට අර බදාම අහකට වැටෙන්නේ නැති වෙන්න හොඳට මේ වැඩේ ලෙවල් එකට කරගන්න පුළුවන්. මම හිතනවා මේ රූපරාම දැක්කාම මේක හදාගන්නේ කොහොමද කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන නූල් 3ක ඉඩක් සහ අර කලින් පෙන්නපු තැන අඟලක ඉඩක් තියෙනවා. එතකොට මේ බදාම ටික කැපිලා එන්න මේ ගල උඩින් මේක ඇදගෙන යන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එකක් ගොඩාක් වැදගත් කියලා. එහෙනම් හැමෝටම බලන්න ෂෙයා කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.